tapi luar sana gimana sih? Empat kan ada ya. Banyak lagi sampai empat orang. Thank you.
ගහන්න ඕන ෂොට් එක ඕන තැනකට ගහන්න පුළුවන්. හැබැයි ස්ටාන්ස් එකයි බැට් ටිප් එකයි හොඳ වෙන්නේ. අනිත් ඒ තමයි ඔකටේ බැට් ටිප් එක වරදින්න ප්‍රධානම හේතුව තමයි ඔකට හරියට බැට් එකක් සිලෙක්ට් කරගන්න. තමන්ට ගහන්න බැරි බර බැට් එකක් තෝරගන්නවා. සමහරවිට තමන් ආත ක්‍රිකට් එකේ ස්ථිරයක දෙන බැට් එකක් තෝරගන්න. තමන්ට ගහන්න පුළුවන් බැට් එක උස්සලා මේ තනියෙන් මේ බැටින් මේ මේ විදිහට කරන්න පුළුවන් සියපාරක්වත් කරන්න පුළුවන් බැට් එකක් වෙනවා. ඔකටේ ගොඩාක් කටේ මොන එක බැට් බර වැඩි. ඒකේදී තමයි ඔකටේ බැට් ටිප් එක හැමතිස්සම වැරදියට අල්ලගන්න. බැට් එක බර වුණ ගමන් බැට් එක අපි වැරදියට අල්ලගන්න. බැට් ග්‍රිප් එක මේ සර්ල කියලා දීලා තියෙනවා. ගොඩක් වෙලාවට හරි ගොඩක් ලන්නේ හොඳටම හරි බැට් ග්‍රිප් එක. හැබැයි ගොඩක් කට්ටියට කරගන්න බෑ බැට් එක බර වැඩි නිසා. බැට් එක බර වැඩි වුණාම ඔකට මෙතන මේ මුත්තලා ගහන්න දාද්දී බෝලේ හයියෙන් එනවා. ඊට පස්සේ ඔකට තව එකක් තමයි. ඊට පස්සේ ඔකට රබ්ඩි ෂොට් එකක් ගහනවා හරි බෝලේට. අපි ගහන්න හදන ෂොට් එක නෙමෙයි ගහන්න හදන්නේ. බෝලේ අපි ගාවට ඉක්මනට එනවා. බැට් එක බර නිසා අපි ඉක්මනට ගහන්න හදනවා. ඒකෙන් තමයි ඔකට ටික ඔක්කොගම ෂොට් සිලෙක්ට් වෙනුයි ගහන තැන් වලට බෝල යන්නේ නැත්තේ ඔක්කොම වරදින්නේ. ඉතින් ඒක නිසා හරියට ඒ බැට් එක තෝරගන්න. ඊට පස්සේ හරි බැට් ග්‍රිප් එකට එන්න. ඒකයි ස්ටාන්ස් එක. කපුල් දෙක හැමතිස්සෙම බැලන්ස් වෙන විදිහට තියාගන්න ඕනේ. අපේ උරහිස් මට්ටමට පළලට තමයි කපුල් දෙක තියාගන්නේ. මම දැක්ක ගොඩාක් කට්ටිය ඉන්නේ මේ විදිහට පළල් කරගෙන. පුළුවන් තරම් ස්ටාන්ස් එක හිටගෙන ඉන්න. චුට්ටක් ධනිස වලින් නැමෙන්නවා. ඒක නිසා ඒ ටික අදා ගන්න. ගොඩක් කට්ටිය බැටරි කරන අගදරි. කවුද කරන්නේ? අත උසන් බලන්න. මම තාම කරන අපයක් බැටරි ගෙදර. මම උදේට නැගිටලා මම තාම අපයක් බැටරි කරනවා. ඒකෙන් තමයි ඔය කට්ටිය දැවිලා මේක තමයි හදින්න කියලා දෙන්නේ මම ඒකේ. මම ස්ටාන්ස් එක බලනවා විනාඩි 15ක් විතර හරියට. මම ඉලියන්දක කටි බැට් එකේ මේ විදිහට කන්නාඩියක් ඉස්සර ගිහලා මම තාම කරනවා. මම ඒකයි බය නැතු මොන කෙනෙක් ඉස්සර ගිහලා ඔය කට්ටිය දාන්නද කියලා දෙන්නේ නැහැ. මම ඕන කෙනෙක්ට ෆෝන් කරන්න කියලා තාම බැට් කරන්න පුළුවන් හරි ඉන්නේ. මම පැයක් මම බැට් කරනවා. ඉස්සල්ලා කරද්දි ගොඩක් වෙලාවට කතා කරා ස්ටාන්ස් එකෙන් බැටින්. අපි බලන්න ඕනේ ටිකට ඉස්සල්ලා කරද්දි අපිට පුළුවන් වෙන්න ඕනේ ග්‍රවුන්ඩ් එක වටේටම ෂොට් ගන්න. හරි. ඒක තමයි ස්ටාන්ස් එකෙන් බැටින් එකයි බැටින් එක හරියට තියෙන්නේ. හරි. අපි පුළුවන් වෙන්න ඕනේ ෂොට් එක යොමු කරන්න ෂොට් ගන්න. හරි. ඊවස්සේ වැඩිවදාන කොම් කරන්න මම ඉස්සර අද කතා කරන්න වරක් කිව්වා වාර කිව්වා අන්නාගේ ඉස්සරට ගිහිල්ලා තමන්ගේ මේ වැරදි හදාගන්න. එතකොට තමන්ට කිව්වා තමන් කොතන දීන්නේ මේ දේවල් ගැන වැඩි අවධානය කොම් කරන්න. එතකොට අපිට පුළුවන් අර කිව්වාගේ ඕන පැත්තට ඉස්පොස් කරන්න ප්‍රයිස් ගන්න පුළුවන් ලයික් වන් ෂොට් පුළුවන් ලයික් ටූ ෂොට් පුළුවන් මේ දේවල් කරන්න. සරලා ඔයවාගේ පොඩි කාලෙක තමයි මේ ස්ටැන්ඩර්ඩ් ඇවිල්ලා තියෙන්නේ. ඒකෙන් අපි ප්‍රැක්ටිස් කරන්න කරන්න තමයි මේ ඉගෙන දේවල් ඉගෙනලා දැන් අද සෙන් ප්‍රාර ප්‍රැක්ටිස් කරලා ඊළඟට ඉඳන් සතිය වෙනකන් බලන් ඉන්නවා මේ දේවල් තවසින් තවස් කරන්න. හරි. ඉතින් තරිලා අපේ බලන්න ඕනේ බෝලේ යන්නේ අපිට ගොඩක් ඉතිරි ගියත් බෝලේ යතර යන්න නැත්තම් අපේ වේග ඉස්සාරිය නැත්තම් ඒක හරියට බෝලේ යටයි ඕනේ දැන් ඒකට ගොඩක් කලකට අතට ගිහලා ගන්න එක හොඳයි. මොකද ගොඩක් ඉස්සරහට යන්න ඕනේ.
කවර් කරගෙන යන්න. දැන් ලයින් එකත් එක තමයි යන්නේ. සමහරක් නෑ බලන්න. ගොඩක් ගන්නවා යන්න පුළුවන්. උදායත් මම මෙතෙක් ගන්නවා. උදාර බෝලේ ස්වයිප් කරලා යන්න ඉඩ අරගෙන යන්න. එහෙම ගහන්න බෑ. බෝලේ එන ලයින් එකත් එක්ක ඒක ලයින් එකට ගිහිල්ලා තමයි අපි ගහන්නේ.